මේ තුන් දෙනාම ඇවිල්ලා තියෙන්නේ ලංකාවේ ඉඳලා ඉතාලියට ලක්ෂ 50 50 දීලා මේ ගෙනාවේ ඊයේ තමයි තුන් දෙනාම බැස්ස ගමන් අක්කරයක් වගේ ඉඩමක් තියෙනවා වගා කරන්න ගත්තා. මේ තුන් දෙනයි මාත් එක්ක හතර දෙනයි ඔන්න ලක්ෂ 50ක් දීලා ඇවිල්ලා ඉස්සල්ලාම කරන්න ගත්තේ පස් මේ පොළොව කොටන්න. ඔන්න ළමයි ලක්ෂ 50ක් දීලා ඇවිල්ලා ඉතාලියේ වැඩ තියෙන ඒවා මේ ඈ. උවමනා ඕන කෙනෙක් ඉන්නවා නම් මේ නම්බරයට අමතන්න ඉතාලියෙන් එන්න ඕන නම්. කෙලින්ම ලක්ෂ 50යි. කෙලින්ම ලක්ෂ 50යි ඈ එන්න ඕන කෙනෙක් ඉන්නවා නම් අමතන්න. පස්සේ තියාවිලා චරිචුරු ගන්න බෑ. හැබැයි කොලේ දුන්නට පස්සේ සල්ලි දෙන්න ඕන. හොර බොරු නෑ, වංචා නෑ. මේ පේනවනේ ඈ මෙතන දැන් මේකේ තනකොළ හිටවලා තව මාසෙකින් විතර ලස්සනට තනකොළ ඇවිල්ලා කපන්න තියෙන්නේ මේ බටර් ලයින් දරවද මේවද සේරම ගහන්න ගන්නවා. බටර් ලයින් ගහන්න දන්න කට්ටියට පඩි වැඩි. මේ කට්ටියට ලංකාවේ මුදලෙන් 1500ක් කියන්නේ ලක්ෂ හතරමාරක් පහක් විතර එකතු වෙන මාසෙට කන්න බොන්න දීලා ඉඳුන් හිටුන් දීලා සේරම කරලා. ඒ තියෙන්නේ මේ තියෙන්නේ ඒ තුන් දෙනාට අරන් දීපු ගේ තමයි මේ තියෙන්නේ. ඒ ගෙදර තමයි ඉන්නේ. කෑම බීම උයාගෙන කාලා බීලා සේරම තියෙන්නේ..